තෙරුවන් සරණයි. ලංකාවේ වගේම විදේශගතව ඉන්න අපේ සියලුම දායක පින්වතුන්ට තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරමින් මම මාතෘකා කරගත්තා. මොකද දායක සභාව පවත්වන්න නැහෙනි. ඒ වගේම තමයි අපිට නිහඬව අපිව ආරක්ෂා කරගන්න උදව් කරන පිරිසක් ඉන්නවා. ඉතින් ඒ පිරිසටත් නිතර කතා බහ කරන්න බෑ. මොකද ඔහුනුත් කාර්ය බහුල ජීවිතයක් ගත කරන නිසා අපට කොපමණ උදව් උපකාර කරත් අපට අවශ්‍ය විදිහට කතා බහ කරන්න බෑ සමහරු විදේශ රටවල් වල. ඉතින් සියලුම දෙනාට මෙහෙම අපට උරුම මාධ්‍යයත් එක්ක අපි යමක් රටට කතා කරන එක හොඳයි කියලා හිතලා තමයි කතා කරන්නේ. ඉතින් මම ලයිව් කතා කරන්න ආවේ මොකද මම මඩකලපුවේ ජීවත් වෙන හාමුදුරු කෙනෙක් හැටියට උතුරු නැගෙනහිර වගේම රටේ සම්බුද්ධ ශාසනය සහ අපේ ජාතිය ආරක්ෂා කරගන්න දිවිහිමියෙන් කටයුතු කරන භික්ෂුවක් හැටියට වගකීමක් තියෙනවා මේ වෙලාවේ කතා කිරීම. ඒ තමයි මම මාතෘකාවක් හැටියට ගන්නෙ මේ නැගෙනහිර උතුරු නැගෙනහිර අලුත් විවාහය. උතුරු නැගෙනහිර අලුත් විවාහය කියලා කියන්නේ අපි දකිනවා මේ දිනවල මාධ්‍ය ඔස්සේ රවුෆ් හකීම් ඒ වගේම ආර් සම්බන්ධන් පාර්ලිමේන්තු මන්ත්‍රී රාසමාණික්‍යම් වගේ පිරිසක් එකතු වෙලා මනෝ ගණේසන් එකතු වෙලා මේ උතුරු නැගෙනහිර ජීවත් වෙන වගේම රටේ ජීවත් වෙන සියලු ද්‍රවිඩ මුස්ලිම් ජනතාවට ඔවුන් ඒකාබද්ධව කටයුතු කරලා ඒ ජනතාවගේ ප්‍රශ්න විසඳන්නට මැදිහත් වෙන මූණු හොරක් මේ වෙනකොට ගන්නවා. මේ කතිකාවත මම හිතන්නේ මීට පෙරත් වෙලා තියෙන උතුරු නැගෙනහිර ඒකාබද්ධ කිරීම වැනි දේවල් ඒවත් අධිකරණ වලින් දීපු තීන්දුව තියෙනවා චන්ද්‍රිකා ජනාධිපති කාලේ. ඉතින් එවැනි යුග පසු කරගෙන ඇවිල්ලා අද වෙනකොට රවුෆ් හකීම්ලා යෝජනා කරනවා නම් රාසමාණික්කම්ලට සහ සුමන්දිරන්ලට ද්‍රවිඩ ජනතාවත් මුස්ලිම් ජනතාවත් භාෂාව වශයෙන් සහ ඒ කණ්ඩායම් දෙක ඒකාබද්ධව උතුරු නැගෙනහිර සහ රටේ අනාගතය පිළිබඳව කතා කරන්නට යෑමේදී අපිට වැඩිමනක් ඇහෙන්නේම ඔහුගේ ඉඩම් අයිතිය තහවුරු කර ගැනීම සහ ඔහුන්ට යුක්තිය සාධාරණීය ඉෂ්ට කර ගැනීම කියන එක. ඉතින් ඇත්තටම යුක්තිය සාධාරණීය ඉෂ්ට කරන්නට මේ වගේ රටක් හදලා දුන්නට සතුටු වෙන්න ඕනේ රාසමාණික්‍යම්ලා. දැන් අපිත් එක්ක වැඩ කරන අපිත් එක්ක සහසම්බන්ධ වෙලා ඉන්න වගේම අපිට චෝදනා කරන මේ හැම කෙනෙක්ම දකින්නට ඕනේ. දැන් මම මඩකලපුවේ ඉඳලා මම හොඳට දන්නවා අපේ අහිංසක ද්‍රවිඩ ජනතාව විඳින දුක. ඒ ජනතාවට විශාල ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නෙට ප්‍රධාන හේතුව වෙලා තියෙන්නේ දේශපාලනය. 30 අවුරුදු යුද්ධයකින් ප්‍රභාකරන් විසින් මේ ද්‍රවිඩ ජනතාව හිර කරගෙන හිටියා කියන්ට රටක් වශයෙන්ම ලෝකයක් දන්නා කාරණයක්. එදා අවුරුදු 12 දරුවෝ යුද්ධයට අරගෙන යුද්ධයට පොළඹවලා ඒ දරුවන්ගේ අධ්‍යාපනය සහ අනාගතයේ එතනින්ම විනාශ කරලා දාපු ප්‍රභාකරන් මේ රටින් අතුගාලා දාලා විනාශ කරලා ඔහුන්ට ඕනෑම තැනක ගිහිල්ලා අවශ්‍ය විදිහට අධ්‍යාපනය ලබාගෙන රටට ජාතියට හොඳ පුරවැසියන් බවට පත් වෙන්න අවස්ථාව මේ රටේ හදලා දීලා තිබෙනවා 30 අවුරුදු යුද්ධයක් නිමා කරලා. ඒ වගේම තමයි අපි දැනගන්නට ඕනේ කවුරුත් දන්නා වූ කාරණයක්. නමුත් මේ වර්තමානයේ පරපුර නම් මේක දන්නේ නැතුව ඇති. ගොඩක් දුරට ඒ පිළිබඳව හැඟීමක් නැතුව ඇති. එදා කාත්තන්කුඩියේ මුස්ලිම් ප්‍රධාන පල්ලියක දේව මෙහෙම කරගෙන ඉන්න වෙලාවේ 200 ගාණක් එක තැන පල්ලිය ඇතුලේ ඝාතනය කරලා දානකොට රවුෆ් හකීම්ලා කොහෙද දන්නේ නැහැ හිටියේ. එතකොට රවුෆ් හකීම්ලා කතා කරේනේ අපි ඒකාබද්ධව කටයුතු කරමු අපි මෙහෙම මිනිමරා ගන්න ඕනේ නැහැ කියලා. ඇතිතරම් මුස්ලිම් ජනතාව ඝාතනය වුණ LTT සංවිධානය හරහා. එතකොට දැන් මේ රටේ මේ සියලුම ප්‍රශ්නවලට පිළිතුරු වශයෙන් මේ යුද්ධේ නිමා කරලා ජනතාවට සාමයෙන් සමගියෙන් ජීවත් වෙන්නට අවශ්‍ය පරිසරයක් හදලා දීලා තිබියදී බිම්මට්ටමේ ජනතාව කැමති දෙයක්ද මේ කරන්න යන්නේ කියන එක පිළිබඳව බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මොකද මම සියලුම ද්‍රවිඩ ජනතාවත් එක්ක කතා කරනවා. ඒ කතා කරද්දී මම අද දවසේ සමීක්ෂණයක් හැටියට නිරීක්ෂණයක් හැටියට
විශාල පිරිසකින් ද්‍රවිඩ ජනතාවගෙන් මම අහනවා බලනවා උඹලා කැමතිද මේ වැඩේට මේ ඒකාබද්ධව කරන්න යනවා දැන් මේ නායකයෝ එකතු වෙලා එතකොට උඹලගේ ප්‍රශ්න වලට පිළිතුරු හම්බ වෙනවද දැන් උඹලට මේ වගේ ප්‍රශ්න ටිකක් තියෙනවා නේද උඹලා මේකට කැමතිද කියලා ඇත්තටම ද්‍රවිඩ ජනතාව කැමති නෑ බිම්මට්ටමේ ජනතාව කැමති නෑ එබැවින් පෙනී යන්නේ රාජමාණික්‍යමට උතුරු නැගෙනහිර තිබෙන ඡන්ද ටිකත් මේ බඩකලපියේ තියෙන ඡන්ද ටිකත් නැති වෙන බව මොකද රාජමාණික්‍යම් ජනතාවගෙන් අහලා ජනතා කැමැත්තට ගත්ත තීරණයක් නෙවෙයි මේ මුස්ලිම් කොංග්‍රසයත් එක්ක මුස්ලිම් සංවිධානත් එක්ක ද්‍රවිඩ භාෂාව කතා කරන ජනතාවත් මුස්ලිම් ජනතාවගේ මේ එකම භාෂාවක් හැටියට හඳුන්වාගෙන ඒ තුලින් ගොඩනැගෙන ඒකාබද්ධභාවයට කිසිම කෙනෙක් කැමති නැති බව තමයි අපිට පෙනී යන්නේ මේ වෙනකොට හැබැයි මොහුන්ට පුළුවන් වෙලා තියෙන ඔවුන්ට ඕනෑම අවස්ථාවක තීන්දුව තීරණ අරගෙන ඒකාබද්ධ වෙලා රටේ ප්‍රශ්නවලට මැදිහත් වීම සිද්ධ කරන්නට රටේ පාලකයන්ට අභියෝග කරන්නට ඒක මේ වෙනකොට මල්කම් රංජිත් කාදිනල්තුමා ඉතා හොඳින් මැනවින් ඉෂ්ට කරගෙන යන අවස්ථාවක් රටේ ජනතාවට තේරිලා තියෙන්නට ඕනේ ඒක විශේෂයෙන්ම මේ පාස්කු ප්‍රහාරය මුල් කරගෙන මල්කම් රංජිත් කාදිනල් හිමිපාණන් කරන ප්‍රකාශ සහ දරන මත දිහා බැලුවාම අපිට පුදුමයි මොකද මම මඩකලපිය හාමුදුරුවෝ හැටියට උන්වහන්සේ නැගෙනහිර පළාතේ කාදිනල්වරයා හැටියට කටයුතු කරද්දිත් අපි හොඳට දන්නවා උන්වහන්සේ පිළිබඳව. ඉතින් එදා අරන්තලාවේ භික්ෂුන් වහන්සේලා 31ක් ඝාතනය කරනකොට ඒ වගේම ගෝනගල බඩේ ඉන්න දරුවෝ එළියට අරගෙන 51ක් මව් දෙමව්පියෝ දරුවෝ කපලා කොටලා විනාශ කරනකොට දලඳා මාලිගාව විනාශ කරනකොට මේ කාදිනල්වරු කොහේ හිටියද කියන එක තමයි අපේ රටේ ජාතිය හිතන්නට ඕන ප්‍රධාන ප්‍රශ්නයක් වෙන්නේ. එදා ඒගොල්ලෝ අර කැබිති ගොල්ලෑව බස් පිටින් කුඩු කරනකොට කාදිනල්වරු වචනයක් කතා කරාද මේ රටේ පුරවැසියන්ට යුක්තිෂ්ඨ වෙන්න ඕනේ කියලා. සිංහලද දෙමළද ඒක නෙමෙයි කතාව. මේ රටේ පුරවැසියන්ට යුක්තිෂ්ඨ වෙන්න ඕනේ කියලා කාදිනල් කෑ ගැහුවද? නෑ. නමුත් පාස්කු ප්‍රහාරය ඔළුවේ තියාගෙන අදටත් කෑ ගහන්නේ සිංහල රටේ නීතියට ඒ වගේම රටේ රාජ්‍යයට සහ රටේ ජනතාවට දැඩි අභියෝගයක් එන විදිහට තමයි පාස්කු ප්‍රහාරය මේ වෙනකොට කාදිනල්වරයා ලෝකයට හඳුන්වලා දීලා කටයුතු කරගෙන යන්නේ. ඉතින් ඒ නිසා අපි දකින්නට ඕනේ මේ කියන ද්‍රවිඩ සංවිධාන සහ මුස්ලිම් සංවිධාන සහ කතෝලික සංවිධාන කියන මේ සෑම සංවිධානයක්ම අහිංසක පුරවැසියෝ ඉලක්ක කරගෙන ඔවුන්ගේ නායකත්ව පෙරටු කොටගෙන හැමදාමත් මේ ජාතිවාදය විශ්වන ආගම්වාදය විශ්වන රටේ පුරවැසියන්ට විවිධ මතවාද ගෙනත් දෙන ක්‍රියාදාමයන් නවත්වන්නට ඇයි අපේ රටේ නායකයෝ අපේ රටේ පාලකයෝ නිහඬ ඒ වගේම ජාතියක් හැටියට සිංහල බෞද්ධ උරුමය සිංහල ජාතිය රටක් හැටියට ඒ රට තුල පුරවැසියන්ගේ මූලික අයිතිය ආරක්ෂා කරගන්න දහම ආරක්ෂා කරගන්න ඇයි මහා නායකත්වය අපේ ගරු කටයුතු මහා නායක හිමිපාණන් වහන්සේලා නැගී සිටින්නේ නැත්තේ එතකොට ඇයි අපිට බල කරන්න බැරි අපි ඇයි UMP JVP ශ්‍රී ලංකා වශයෙන් දේශපාලනික වශයෙන් විවිධ දේශපාලන පක්ෂ පාට බෙදාගෙන ඒවත් එක්ක ජාතියම වැළලෙන තැනට තර්ක විතර්ක කර ඉන්නේ ඇයි? එහෙමනම් ද්‍රවිඩ මුස්ලිම් මේ ಜಾති දෙකට එකතු වෙන්න පුළුවන් නම් අපේ භාෂාවේ එකයි කියලා වචන භාවිතයේ මුල් කරගෙන තමන්ගේ ප්‍රශ්න විසඳ ගන්නට නායකයෝ හැටියට එකතු වෙලා ඔවුන්ගේ පුරවැසියෝ ඒකාබද්ධ කරගන්න පුළුවන් නම් ඇයි සමස්ත සිංහල ජාතිය බෞද්ධ ජාතිය බෞද්ධ නායකයෝ සිංහල නායකයෝ එක පෙළකට ඇවිල්ලා හොඳයි එහෙනම් අපි මේ රට ආරක්ෂා කරගමු සමෘද්ධිමත් කරගමු ඒ වගේම තමයි යුක්තිය සාධාරණ ඉෂ්ට වෙන රටක් බවට අපි නිර්මාණය කරගමු එතෙන්ට එන්නේ නැත්තේ ඇයි හැම පාලකෙක්ම හැම නායකෙක්ම හැම දාම කලේ එකම දේ කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ ඒ නිසා වර්තමානයේ අතිගරු ජනාධිපතිතුමා බොහෝම මේ රට නිවැරදි තැනකට ගන්නට රට නිවැරදි තැනකට ගන්න මොකද 76 අවුරුද්දක් මේක කාබාසිනිය වෙලා තිබ්බ රටක් විනාශ වෙලා තිබ්බ රටක් සංවර්ධනය වුණා වගේම ජන මනස් තුල ಜಾති ආගම් කුල වාදත් එක්ක හැමදාමත් දරිද්‍රතාවෙන්
දුගීභාවයෙන් පෙලිච්ච ජාතියක් ලස්සන ශ්‍රී ලංකාවක් හදලා පොහොසත් රටක් හදලා දෙයි කියන මේ බලාපොරොත්තුව තියාගත්තත් ඒක ඉෂ්ට කරගන්න රටේ ජාතියට ඉඩ නොතිය කටයුතු කරන යම් යම් ප්‍රාර්ශව කීපයක් දිගින් දිගටම නැවත නැවතත් අර පෙර සිදුවෙච්ච දේවල්ම සිද්ධ වෙන්න ඇරලා බලන් ඉන්න බව තමයි අපට පේන්නේ, කටයුතු කරන බව තමයි අපට පේන්නේ. ඒ නිසා අපි වගකීමෙන් ඉල්ලීමක් කරන්නට ඕනේ පුතා. දැන් අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ වීඩියෝ එක නරඹන, මෙතනින් එහාට මේ වීඩියෝ එක නරඹන හැම කෙනෙකුටම අපි කියන්නට ඕනේ අපි මේ උතුරු නැගෙනහිර පළාත්වල පමණක් නෙමෙයි අපේ රටේ සම්බුද්ධ ශාසනය පිළිබඳව, අපේ රටේ ජාතිය පිළිබඳව, සිංහල බෞද්ධයා පිළිබඳව. මොකද අපට ඒක එක්කම නැත්තම් අපි පජාති ජාතියක් වෙන්න එපාය. අපි පජාති ජාතියක් වෙන්න ඕනේ. ඒ වගේම නිගණ්ඨ ජාතියක් වෙන්න ඕනේ. සිංහලයට සිංහලකම නැත්තම් බෞද්ධකම නැත්තම් ඒක කියන්න බයයි නම්, ඒක කියන්න ලැජ්ජයි නම්, ඒක කියන්න දුකක් තියෙනවා නම් මං කරුණාවෙන් ඉල්ලීමක් කරනවා සැබෑ සිංහලයන්ගෙන් එතෙන්ට වැටෙන්න එපා. ඒක නිසාම තමයි අපට අවශ්‍ය වෙනවා අපට ද්‍රවිඩ ජනතාවගේ ඒ සහයෝගය, ඒ සහෝදරත්වයේ එකමුතුකම අපට අවශ්‍ය වෙනවා. අපි ඒක ආරක්ෂා කරගෙන තියෙනවා. මේ මුළු මඩ කලපුවේ ඉන්න සියලුම ද්‍රවිඩ ජනතාව, දරුවෝ අපි මේ කියන දේවල් අහනවා, හොයනවා, බලනවා. ඒගොල්ලොත් අපිත් එක්ක ඉන්නවා. මොකද අපි පැහැදිලිව දකින්න එදා කල්මුනේ සයින්ද මරුඳු මේ කියන ප්‍රදේශවල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයක් බෙදා ගන්න බැරුව රවුෆ් ෆකීන්ලා ඒ වගේම රාශමාණික්කයන්ලා කරපු සටනේදී අපටත් ගිහිල්ලා ඒ වේදිකාවේ ඉඳ ගන්න උනා දෙමළ ජනතාව වෙනුවෙන්. ඒ වගේම තමයි එදා වාලච්චේනේ මීරාවෝඩේ ඉස්කෝලේ මුස්ලිම් ජනතාව විසින් සම්පූර්ණම වට කරන අවස්ථාවේ වෙඩිපිට වෙඩිකකා ද්‍රවිඩ දරුවන්ගේ ඉස්කෝලේ ආරක්ෂා කරලා දෙන්න අම්පිටිය හාමුදුරුවෝ මඩකලපිය හාමුදුරුවෝ හැටියට මට මැදිහත් වෙන්න සිද්ධ වුණා. ඒවට විශාල වශයෙන් නීතිමය ගැටලු වලට පවා මට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ වගේම තමයි මුස්ලිම් ජනතාවගේ ප්‍රශ්න මතුවෙච්ච වෙලාවල් වලදී එදා විශේෂයෙන්ම උන්නච්චේ මුස්ලිම් ජනතාව නැවත 2017 පදිංචි වෙන්න යනකොට මුස්ලිම් ජනතාවගේ පල්ලිය ඉදි කරන්න දෙන්නේ නැතුව ද්‍රවිඩ ජනතාව ප්‍රශ්න ඇති කරන වෙලාවේ මුස්ලිම් ජනතාවත් එක්ක එකතු වෙලා ඒව निराකරණය කරලා දෙන්නත් සිද්ධ වුණේ හම්පිටිය හාමුදුරුවන්ට, මඩකලපිය හාමුදුරුවන්ට. එතකොට මේ දෙපාර්ශ්වයේම ප්‍රශ්න මම හොඳටම දකිනවා. ඒ වගේම තමයි හොඳට මතක ඇති එදා එරාවුරකේ හිටපු නාගරික නගරාධිපතිවරයෙක් අපේ නාවික හමුදාවේ සෙබලෙක් පැත්තකින් අල්ලලා පැත්තක තියෙනකොට ගිහිලා සිංහල බෞද්ධ නිලධාරීන්ට මේ වගේ පහත් වැඩ කරන්න එපා කියලා කතා කරෙත් අම්පිටිය සුමනරතන හාමුදුරුවෝ. දැන් මේ සියලු ජාතීන් වල සියලු දෙනාගේම ප්‍රශ්නවලදී භික්ෂුවක් හැටියට ඒවා සමනය කරගන්න, ජාතීන් අතර ගැටුමක් ඇති නොවි සමනය කරගන්න විශාල කැපකිරීමක් කරලා තියෙන භික්ෂුන් වහන්සේ නමක් හැටියට මම වගකීමෙන් කියනවා. අපි තනකොළ කන මිනිස්සු නෙවෙයි, අපිත් හොඳට ධම්මවලදලා වැඩ ඉන්න භික්ෂුන් වහන්සේලා හැටියට අපටත් දැනෙන දෙයක් තියෙනවා. මේ රටේ ලෝකේ මිනිස්සු ජීවත් වෙන ක්‍රමය මේ වෙනකොට දැන් අපට ඒ කාලේ ගොඩක් උදව් කරපු අය හිටියා. මේ ගම්වල ඉන්න දුප්පත් දරුවන්ට උගන්වපු පිරිසක් හිටියා. ඒ වගේම තමයි අවුරුද්දකට සැරයක් රෙදි කෑල්ලක් ගෙනත් දීපු අය හිටියා. කෑම ටිකක් බීම ටිකක් ගෙනත් දීපු මිනිස්සු හිටියා. දැන් මේ ඔක්කොගේම ඇස් වැහිලා. ඒගොල්ලෝ ඔක්කොම අන්ධ වෙලා වගේ තමයි අපිට පේන්නේ. අපි ඒකට කනගාටු වෙන්නේ නැහැ. අපේ වෙහෙර විහාරස්ථාන මේ නැගෙනහිර පළාතේ පුරාවිද්‍යා ස්ථාන ආරක්ෂා කර ගැනීම අදටත් නඩු. මේ මාසේ 31 වෙනිදා එරාවුරු උසාවියේ පංකොඩාවේලි පුරාණ රජමහා විහාරේ නඩුව. එතකොට මේවට මේ නඩු හබවලට අපි ඉදිරිපත් වෙනකොට අපිට උසාවි නොගිහින් ඉන්න බෑ. අනිවාර්යෙන්ම වරෙන්තු කරනවා, හිර කරනවා. ඒ නිසා උසාවියට යන්න වෙනවා, බඩට නොකා හරි උසාවියට යන්න වෙනවා. මාසයකට නඩු 15කට 20කට ඉදිරිපත් වෙන්න වෙලා තියෙනවා. ඇයි කියලා ඕන කෙනෙක් හොයලා බැලුවොත් පැහැදිලිව තියෙන සිංහල ජනතාවට එදා ඉඳලා අද දක්වාම කරපු අකටයුතුකම් වලට මැදිහත් වීමට ප්‍රාදේශීය වශයෙන් മന്ത്രിවරේ, පාර්ලිමේන්තුව වශයෙන් മന്ത്രിවරේ, රාජ්‍ය නිලධාරීවරයෙක් වශයෙන් දිසාපතිවරේ, ප්‍රාදේශීය ලේකම්වරේ, අඩුම ගානේ වැසිකිලි හොදන නිලධාරියෙක්වත් සිංහල නිලධාරියෙක් කියලා මඩ කලපුවේ නැති නිසා ආංගර ජනතාවගේ ප්‍රශ්න වලට මැදිහත් වෙන්න අපට සිද්ධ වෙලා තිබෙනවා. ඒ නිසා මේ උතුරු නැගෙනහිර අලුතෙන් කන්ට යන දීගෙත් එක්ක සිංහල ජනතාවගේ සහ 30 අවුරුදු යුද්ධයකින් එක්සත් රටක්
ඒකීය රටක් බවට පත් කරගන්න ගත්ත ඒ අපේ දසදහස් ගාණක් නිලධාරි මැරිලා රණවිරුවෝ මැරිලා මේ නිදහස් කරගත්ත රට ඒකාබද්ධ කර ගැනීම තුලින් කොයි තාක් දුරට රටක් හැටියට සාධාරණයක් වෙනවද නොබැදී ජීවත් වෙන්න පුළුවන්කමක් තිබෙනවද කියන මේ ප්‍රශ්න දිහා මම හිතන්නේ අපේ බුද්ධිමතුන් විද්වතුන් ඇස්සරලා බැලිය යුතු යුගයක් මේ යුගය. වගේම මේ උතුරු නැගෙනහිර පළාත්වල තිබෙන වෙහෙර විහාරස්ථාන ගොඩක් නැහැ. අතේ ඇඟිලි ගන්නටත් නැහැ. බොහෝම අඩුයි. මේ විහාරස්ථාන ටික හොයාගෙන ස්වාමින් වහන්සේලා ටික හඳුනගෙන කළ හැකි උපකාරයක් කරන මේ විහෙර විහාරස්ථාන ආරක්ෂා කරගෙන වගේම මේ ගම්බිම්වල ඉන්න දුප්පත් අහිංසක දරුවන්ට අධ්‍යාපනය දීලා වගේම නව රට වෙනුවෙන් නැගෙන දරු පරපුර නව පරපුර ධෛර්යමත් කරලා ශක්තිමත් කරලා මතු පරම්පරාවක් හදන්න පුළුවන් හීන જાතියක් විදිහට වැටෙන්නේ නැතුව නිවට જાතියක් විදිහට වැටෙන්නේ නැතුව කොන්ද පණ ඇති જાතියක් විදිහට රටට නිර්මාණය කරන්න ඔබ අපට ශක්තියක් වෙන්නට ඕනේ දායක වෙන්න ඕනේ බැන බැන ඉන්න එක නෙවෙයි වැදගත් වෙන්නේ අනිත් සියලු දෙනාගේම ක්‍රියාදාමයන් දිහා හොඳට ඇස්සරලා බලලා මොකද ඔළුව තියෙන්නේ බෙල්ලේ පාළුවට නෙවෙයිනේ හොඳට හිතන්න අපට මේ ඔළුවක් දීලා තියෙන්නේ මේ බෙල්ලේ පාළුවට නෙවෙයි හොඳට හිතන්න ඉතින් ඒ නිසා බුද්ධිමත්ව හිතලා අපේ රටේ ජනතාවගෙන් මම ඉල්ලීමක් කරනවා මේවා ජාතිවාදී වශයෙන් ආගම්වාදී වශයෙන් ගන්න එපා යම් යම් පරපුරවල් යම් යම් ජාතින් යම් කණ්ඩායම් පුද්ගලෝ කරගෙන යන ප්‍රකාශ කරගෙන යන ක්‍රියාදාමයන් දිහා බලලා අපිත් නිහඬව හිටියොත් හැමදාමත් නිවට පහත් නිංජිත ජාතියක් විදිහට වැළලෙන්ට වෙනවා කියන එක සිංහල ජාතියට මතක් කරලා දෙන්න වෙනවා වගේම නැවත අනගාരിക ධර්මපාලවරු පහළ වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න ඕනේ ඒ වගේම කුඩාපොළ හාමුදුරුවරු නැවත පහළ වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න ඕනේ සිංහලයන්ගේ ඇස් ගෙඩි වලට හෙන ගහලාද සියලුනි කියලා අහන්න නැවත අපේ පරපුර පහළ වෙන්නේ නැහැ කියන එක මතක තියාගෙන අපි කටයුතු කරන්න ඕනි කියන එක අපි කතා කරන ඒ නිසා අපි බලමු උතුරු නැගෙනහිර රාෂ මාණික්‍යම්ගේ රවුෆ් හකීම්ගේ මනෝ ගණේෂන්ගේ වතුකරේ ද්‍රවිඩ ජනතාවට මේකට සම්බන්ධ කරගෙන සමස්ත වගේම කොළඹ එහෙමත් නැත්නම් මඩවල කටුගස්තොට ඔය වැනි පළාත්වල ජීවත් වෙන මුස්ලිම් ජනතාවත් නැගෙනහිර ජීවත් වෙන මුස්ලිම් ජනතාවත් ඒකාබද්ධව ගොඩනගෙන මේ ක්‍රියාදාමයත් එක්ක අපේ රට සමෘද්ධිමත් කරන්න රටේ පුරවැසියෝ ආරක්ෂා කරගන්න රටක් ආරක්ෂා කරගන්න කටයුතු කරන නායකයෝ පාලකයෝ පක්ෂ විපක්ෂ පාට කොයි ආකාරයෙන් හැසිරෙනවද කියන එක පිළිබඳව රටේ සමස්ත පුරවැසියෝ අවධානයෙන් සිටිය යුතුයි කියන එක තමයි අපිට මේ වගේ අවස්ථාවල් වලදී කතා කරලා පෙන්වලා දෙන්න තියෙන්නේ පුතා. එහෙමනම් තෙරුවන් සරණයි.